ඉතින් ඔයාලට මේ ලැප් එක මේ විදිහට 180 degree rotate කරගන්න පුළුවන්. ෆින්ගර් ප්‍රින්ට් එක තියෙනවා. බැක්ලිට් කීබෝඩ් එකක් බලා ගන්න පුළුවන්. වෙබ්කැම් එක HD quality එකෙන් බලා ගන්න පුළුවන් වගේම ප්‍රයිවසි ස්ලයිඩ් එකකුත් දීලා තියෙනවා. මේ තියෙන්නේ MSI commercial series එකේ ලැප්ටොප් එක. ඉතින් ඔයාලට මේ ලැප්ටොප් එකේ i5 13 Gen H processor එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාලට 8 GB RAM එකක් එක්ක 512 NVMe SSD එකක් මේ ලැප් එකෙන් බලා ගන්න පුළුවන්. මේකේ ඩිස්ප්ලේ එක ගත්තොත් 14 inch Full HD anti-glare IPS display එකක් තමයි තියෙන්නේ. ඒ වගේම තමයි 60 Hz refresh rate එකක් මේ ඩිස්ප්ලේ එකට තියෙනවා. මේ ලැප් එකේ ස්පෙෂල් ෆීචර්ස් විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන ෆින්ගර් ප්‍රින්ට් එක තියෙනවා. ඒ වගේම තමයි ඔයාලට මෙතන වෙබ්කැම් එක HD quality එකෙන් බලා ගන්න පුළුවන් වගේම ප්‍රයිවසි ස්ලයිඩ් එකකුත් දීලා තියෙනවා. ඔයාට මේ ලැප්ටොප් එකේ බැක්ලිට් කීබෝඩ් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාට ලැප් එකේ පිටිපස්සේ මේ විදිහට HDMI port එකක්, USB ports දෙකක් වගේම LAN port එක බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාට ලැප් එකේ සයිඩ් එකෙන් මේ විදිහට පවර් පෝට් එක, Type C port එකක්, USB port එකක් වගේම 3.5 mm පෝට් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාට ලැප් එකේ ඉස්සරහින් මේ විදිහට ස්මාර්ට් කාඩ් රීඩර් ස්ලොට් එක බලා ගන්න පුළුවන්. මේකෙන් වෙන්නේ ඔයාගේ ඩෙබිට් කාඩ් එක, ක්‍රෙඩිට් කාඩ් මේ වගේ ස්මාර්ට් චිප් එකක් තියෙන ඕනම කාඩ් එකක් මේකට ඉන්සර්ට් කරලා ඔයාට රීඩ් කරගන්න පුළුවන්. ඉතින් මේ ලැප් එකට එන තවත් ස්පෙෂල්ම ෆීචර් එකක් විදිහට ඔයාට බලා ගන්න පුළුවන් NFC support කරන එක. ඉතින් ඔයාට මේ ලැප් එකත් එක්කම ෆ්‍රී MSI sleeve bag එක, ඒ වගේම MSI mouse එක හම්බ වෙනවා. ඉතින් ඔයාට මේ ලැප්ටොප් එක Pentium City අපේ මිනුවන්ගොඩ බ්‍රාන්ච් එකෙන්, ඒ වගේම අපි අලුතෙන් ඕපන් කරපු මාතර බ්‍රාන්ච් එකෙන් එක්ස්පීරියන්ස් කරලම පර්චේස් කරගන්න පුළුවන්. ඉතින් ඔයාට අපේ බ්‍රාන්චස් වලට විසිට් කරන්න හැකියාවක් නැත්නම් ඔයා ලංකාවේ කොහේ හිටියත් අපි දවසක් දෙකක් ඇතුළත ඔයාගේ ළඟටම ෆ්‍රී ඩෙලිවර් කරනවා. ඉතින් ඔයාට මේ ගැන වැඩිදුර විස්තර දැනගන්න අපේ හොට්ලයින් එකට කෝල් එකක් දෙන්න. එහෙම නැත්නම් අපේ WhatsApp එකට මැසේජ් එකක් දාන්න. එහෙමත් නැත්නම් ඔයාට අපේ වෙබ්සයිට් එකට ගිහිල්ලා ඔයාගේ ඕඩර් එක දැම්ම ප්ලේස් කරන්න. Pentium City. Warranty you trust. Security you need.